අයිබෝන් මම ෂෙෆ් සමන් වීරක්කොඩි මැරියට් වැලිගම බේ හෝටලේ එක්සිකියුටිව් ෂෙෆ්. අද අපි කරන්න යන්නේ ක්‍රැබ් වලින් හදාගන්න රසවත් කෑමක්, රසවත් ඩිෂ් එකක්. ඔයාලට මේ ක්‍රැබ් එකට පාවිච්චි කරන්න පුළුවන් ෆ්‍රෙෂ් වෝටර් ක්‍රැබ්ස්, ලැගුම් ක්‍රැබ් කියලා කියනවා ඉංග්‍රීසියෙන්. නැත්නම් සී ක්‍රැබ්. කැමති එකක් පාවිච්චි කරන්න පුළුවන්, ගෙදර හදාගන්න පුළුවන් විදිහට. මම මේක කපාගෙන සුද්ධ කරගන්නවා. හරි, මගෙත් එක්ක ඉන්නවා මේ ඩිෂ් එක හදන්න අද බුද්ධික ප්‍රසාද්. මෙයා තමයි මගේ ඒෂියන් සෙක්ෂන් එක බාර වෙන්න ෂෙෆ්. අපි අද ඒෂියන් චිලි ක්‍රැබ් එකක් හදන්න හදන්නේ. සී ක්‍රැබ් එක තමයි අපි යූස් කරන්නේ. අපි එක්කම අපේ ඉන්ග්‍රීඩියන්ට් ගොඩක් තියෙනවා මෙතන. ඔව්, ඉන්ග්‍රීඩියන්ට්ස් ටික මම කියන්නම් බුද්ධික. මේකේ තියෙනවා චොප් කරගන්නපු ජින්ජර්, garlic, chili pieces, salt. අපි පාවිච්චි කරනවා chili paste චුට්ටකුත්, oyster sauce, dark soy sauce, sugar, black pepper, chopped onion, egg ටිකක්, egg එකක්. මෙතන අපි තියෙනවා sweet pepper. මේක bell pepper කියලාත් කියනවා මාකට් එකේ. ඔයාලට sweet pepper, bell pepper හොයාගන්න බැරි නම් ගෙදර ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් රතු පාට මිරිස් කරලා, නැත්නම් රතු පාට මාළු මිරිස් කරලා මොනවා පාවිච්චි කරත් හොඳ රසක් දෙනවා. ගෙදර Tamanට කැමති විදිහට හදා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන තියෙනවා green onion. ඒ කියන්නේ අපි කියනවා ලුණු ගස් කියලා. එන් ටිකක් පාවිච්චි කරනවා. අපි බලමු කොහොමද කෑම හදාගන්නේ කියලා. අපි දැන් බලන්න යනවා කොහොමද මේක හදාගන්නේ කියලා. අපි මෙතන සුද්ධ කරගන්නු ක්‍රැබ් තියෙනවා. බුද්ධික ක්‍රැබ් ටික සුද්ධ කරගන්නු ක්‍රැබ් ටික දෙකට කඩාගෙන අපි මේක සීසන් කරගන්න යනවා. right? සීසන් කරගන්න යන ගමන් මම ඔයාලට කියන්නම් අපි පාවිච්චි කරන්නේ ලංකාවේ නිෂ්පාදනය කරලා තියෙන අති පිරිසිදු පොල් තෙල්. මොකද අපි දේශීය ලෝකයට අරන් යන්න ඕන නිසා අපි මේ දේවල් තමයි අපි නිතරම පාවිච්චි කරන්න ගන්නේ. ආයතනයක් හැටියට මැරියට් එක අපේ නිෂ්පාදනය කරන දේවල් වලින් 70%ක් දේශීය දේවල් පාවිච්චි කරලා තමයි නිෂ්පාදනය කරන්නේ. ඒක අපිට අත්‍යවශ්‍ය දෙයක් current situation එකේ. So therefore we are going to season the crab right now. Buddhika seasoning the crab with salt, pepper and some lime juice. Meanwhile he's seasoning the crab, I would like to introduce you this all organic herbs we get from Sri Lanka farmers. This one of the main ingredients we use in between the pandemic situation. This called lime leaves, actually kapir lime leaves. This is one of the good ingredients for your immunity system. It will boost your immunity. Alright. එයා දැන් corn flour ටිකක් දාගත්තා. ලුණු, ගම්මිරිස්, corn flour විතරක් එකතු කරගන්නවා ඒකට. corn flour දාලා විතර එකතු කරගත්තම ඕක බැදෙනකොට ඒක ලස්සන crunchy crispiness එකක් දෙනවා. අපි crab එක බැද ගන්න කලින් oil එකට පොඩි flavor එකක් දෙන්න ඕනේ. flavor එකක් දෙන්න අපි පාවිච්චි කරනවා lemon grass. lemon grass චුට්ටක් එහෙම කපලා රෆ්ලි කපලා ඔයිල් එකට දාගන්න. ඒකයි කපිර් ලයිම් ලීව්ස් ටික. මේක ඔයිල් එකට දැම්මම ක්‍රැබ් එක බදිනකොට මේකේ ෆ්ලේවර් එක ඔක්කොම ක්‍රැබ් එකට ඇබ්සෝබ් කරනවා. ඒක තමයි කුකින් ටෙක්නික්ස් එක මේකේ තියෙන්නේ. මැරියට් එකේම විතරයි මේ වගේ කෑම රහ බලන්න පුළුවන්. ඔයාලට අපි ආරාධනා කරනවා ඇවිල්ලා අපිත් එක්ක එක්ස්පීරියන්ස් කරන්න කියලා. හරි බුද්ධික බැදගෙන යන්න පුළුවන්. දැන් අපි හොඳට රත් වෙච්ච ඔයිල් එකේ සෙන්ටිග්‍රේඩ් අංශක 300 විතර රත් වෙලා තියෙනවා. රත් වෙච්ච ඔයිල් එකේ අපි ක්‍රැබ් ටික බැද ගන්නවා golden brown වෙනකම්. බැද ගන්න ගමන් බුද්ධික අපිට කියන්න බුද්ධික කොච්චර කාලයක් මැරියට් එකේ වැඩ කරනවද? මම දැන් අවුරුදු 3ක් විතර වෙනවා දැන් වැඩ අරගෙන පටන් අරගෙන. බුද්ධික කැරියර් එක පටන් අරන් තියෙන දැනට අවුරුදු 12කට විතර කලින්. ඉතින් ලෝන් ජර්නි එකක් ඇවිල්ලා තියෙනවා. අපිත් එක්ක ජොයින් වුණේ දැනට අවුරුදු 3කට විතර කලින්. මෙයා තමයි ඒෂියන් සෙක්ෂන් එකේ ඔක්කොම කැම ටික හදන්නේ අපේ. හරි, අපි ක්‍රැබ් එක බැද ගන්න ගමන් බුද්ධික යනවා මේකේ සෝස් එක හදා ගන්න. සෝස් එක හදා ගන්න බුද්ධික මුලින්ම පාවිච්චි කරන ලෙමන් ග්‍රාස්. මට කියන්න අමතක වුණා. කපිර් ලයිම් වලට සිංහලෙන් කියන්නේ ගඩා දෙහි කියලා. මේක හොඳ ප්‍රතිශක්තිකරණ පානයක්. ඇත්තටම මේක අපි කොරෝනා දවස්වල ගොඩක් මේ අපේ ආයුර්වේදයෙන්
රෙකමන්ඩ් කරලා තිබ්බා බොන්න කියලා. කොරෝනා ඉමුනිටි බූස්ටර් එකට හොඳයි කියලා. ඉමුනිටි එකට හොඳයි කියලා ඔයාලගේ. ඉතින් ඒක නිසා අපි මේක ගොඩක් පාවිච්චි කරන ලංකාවේ දේශීය හොයා ගන්න පුළුවන් අමුද්‍රව්‍ය. පුතේ මොනවද දැම්මේ? ලෙමන් ග්‍රාස් ටිකක් දැම්මා. ඊළඟට අපි දානවා අනියන් පොඩ්ඩක් යූස් කරනවා ඒකට. අනියන් garlic Onion, garlic, lemongrass, sauté with vegetable or coconut oil. You can use whatever you like, depend on according to your taste. So the crab is ready right now. We are going to take out from the oil. अब मेरे ताव लेमन ग्रास කැලකුත් එක මේ කපිරි ලයිම් ලීව්ස් කැලකුත් එකතු කරගන්නවා. ගඩා දෙහි කොළයක්. ගඩා දෙහි කොළයක්. මේක දැන් ගෝල්ඩන් වෙන්නකම් ෆ්‍රයි කරගන්න ඕන අපි. මේක රන්වන් පාට වෙනකන් චුට්ටක් බැද ගන්නවා. බැද ගන්නකොට සුවඳකුත් එනවා හොඳ ඇරෝමා එකක් එනවා ඇත්තටම. කටට කෙලුරනවා. මේ so when you fry it, shallow fry it, when you saute it, you can feel the aroma. You can feel the aroma. It's very herby and very like in citrus. මේකට අපි දැන් යූස් කරගන්නවා තව මේ අපි හදාගත්ත chili paste එකක් තියෙනවා අපි හෝම් මේඩ් හදන chili paste එක. ඒකත් අපි මේකට එකතු කරගන්නවා. chili paste ටිකක් mix කරගන්න එකට. මේකට chili paste නැත්නම් කෑලි මික්ස් පොඩ්ඩක් වුණත් එකතු කරගන්න පුළුවන්. මේ අමතර මේක දැන් අපි golden වෙලා තියෙන්නේ. ඒ නිසා අපි පාවිච්චි කරගන්නවා tomato sauce. මේක අපිට තව කලර් කරගන්න පුළුවන් නම් චෙප් මේකට අපිට එකතු කරගන්න පුළුවන් soy sauce පොඩ්ඩක්. අපි මොන soy sauce ද බුද්ධික එකතු කරගන්නේ? dark soy sauce ද light soy sauce? dark soy use කරන්නත් පුළුවන්, light එක use කරන්න පුළුවන්. මම නම් use කරන්නේ light soy sauce එක. හරි. dark soy sauce use කරන්න පුළුවන් ගෙදර තියෙන එකක් පාවිච්චි කරන්න පුළුවන් ඒක ප්‍රශ්නයක් නැහැ. soy sauce කියන්නේ මේ හරි ඇඟට හොඳ sauce එකක්. ඇත්තටම මේක චීන නිෂ්පාදනය කරන දෙයක්. කලර් එකතු කරගන්නයි රස එකතු කරගන්නයි තමයි අපි ස්වීට් පෙපර් ಜಾති තුනෙන් රෙඩ් yellow green එකතු කරන්න පුළුවන් එකතු කරගෙන තියෙන්නේ. මේකත් පොඩ්ඩක් ෆ්‍රයි වුණා නම් වැඩි හොඳයි. ඒ නිසා මම මේක පොඩ්ඩක් ෆ්‍රයි කරගන්නවා. ඒකෙම ඒ සෝස් එකේම ෆ්‍රයි කරන්න පුළුවන්. ඒකෙම ප්‍රශ්නයක් නැහැ. මේක දැන් චෙප් අපි ක්‍රැබ් එක එකතු කරගන්න ඕන. දැන් සෝස් එක අපේ රෙඩි. හරි. සෝස් එක බුද්ධික ඔය වගේ තික් වෙන්න ඕන. තව ටිකක් ලූස් වුණා නම් හොඳයි වගේ කියලා. ලූස් කරගන්නත් පුළුවන් චෙප්. ඔව් ලූස් කරගන්න සෝස් එක අපිට සීෆුඩ් ස්ටොක් ටිකක් පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් වතුර ටිකක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඔව්. ඒක කැමති විදියට පාවිච්චි කරන්න පුළුවන්. මේක හරි රසයි මේ කෑම. ස්ටීම් රයිස් එකක් එක්ක පාවිච්චි කරන්න පුළුවන් නම් හොඳට කොම්බිනේෂන් වෙනවා. This dish goes with the steamed rice well. So if you consume it with steamed rice, that will be very good combination. සාමාන්‍ය මේක ලස්සන කරගන්න මේ වගේ නැවුම් කොරියන්ඩර් කොළ ටිකක් කපලා ඒකට එකතු කරගන්න පුළුවන්. ඒකෙන් හොඳ සුවඳක් දෙනවා ඇරෝමා එකක්. ඒ වගේම ශරීරයට ඉතාමත් හිතකර ඖෂධීය ගුණයක් තියෙනවා මේ කොත්තමල්ලි කොළවල. කොත්තමල්ලි කොළ ටිකක් පාවිච්චි කරන්න පුළුවන්. කොහොමද? ඇත්තටම අපි කොහොමද චෙෆ්ගේ කෑම කාලා තියෙනවනේ. ඇත්තටම මේ වගේ කෑමක් කන්න නම් අනිවාර්යෙන්ම මැරියට් එකට එන්න ඕනෙම. අනිවාර්යෙන්ම අපි ආරාධනා කරමු ලෝකේ ඉන්න හැමෝටම ලංකාවේ ඉන්න හැමෝටම ඇවිල්ලා මැරියට් එකේ කෑම
රහ බලලා අනිවාර්යෙන්. අපිව එක්ස්පීරියන්ස් කරන්න කියලා. අනිවාර්යෙන්. ඔව්. එහෙනම් Thank you chef. enjoy your lunch. Thank you, chef. Thank you.